මම කියන්නේ මෙච්චරයි. මේ රටේ ජනතාව එක් අවස්ථාවක් මේ පරිවර්තන සඳහා මනස සූදානම් කරගන්න. පැරණි මලකඩ කාපු දේශපාලන බැඳීම් තියෙන පුළුවන්. ඒ නායකයන් වෙඩින් එකට අස්සම් කරා නැත්නම් මලගෙදර කතාවක් කරන්න ආවා පුතාට රස්සාවක් දුන්නා. නැත්නම් පාරම්පරික නිල් පාරම්පරික කොළ ඔන්න ඔය වගේ තියෙන වෙන වෙන මලකඩ බැඳීම් ටිකක් ඒවා දේශපාලන බැඳීම් නෙවෙයි. ඒ හින්දා එක වතාවක් මේ ඔබගේ මනසේ තියෙන මලකඩ කාපු බැඳීම් ටික අයින් කරන්න. අයින් කළ විවෘත මනසින් බලන්න. මේ රටට මොකද වෙලා තිබි? තමන්ගේ දරුවට රස්සාවක් දීපු එක ඇත්ත. හැබැයි රටට මොකක්ද සිද්ධ වෙලා තිබි? තමන්ගේ දුවගේ වෙඩින් එකට ඇවිල්ලා අස්සම් කරපු එක ඇත්ත. හැබැයි ඒ වෙඩින් එකේ ඒ හම්බ වෙච්ච දරුවා ගැන අනාගතේ මොකක්ද සිද්ධ වෙලා තිබි? කල්පනා කරන්න. ඒ නිසා විවෘත මනසින් කල්පනා කරන අපට දෙන්න. අපි මේක හදනවා. මම තාමත් වගේ මේක අපි ඒත් අපි හම්බ වෙනවා. හොඳේ. හොඳ තියාගන්න. හරි. ඒත් අපි මේ විදිහට ඇවිල්ලා ඔබට සම්මුඛ වෙනවා. නායකයෝ ඉන්න ඕන ජනතාව ප්‍රශ්න කරන නායකයෝ ලංකාවේ ඉන්න ඕන. හැබැයි ලංකාවේ හැදුනේ නේද? ජනතාව ඉස්මුදුනින් තියලා දොහොත් මල් පුදා වන්දනාමාන කරන නායකයෝ. වන්දනාමාන කරන නායකයෝ ලෝකේ හදන්නේ නැහැ. ලෝකේ හදන්නේ ජනතාවගේ ප්‍රශ්න වලට භාජනය වෙන නායකයෝ. ඔබ අපි ප්‍රශ්න කරන්න දාට. අපි මගාරන මිනිස්සු නෙවෙයි. අපිට වැරද්දක් වුණොත් ඒ වැරද්ද නියතමානව පිළිගන්න පුළුවන්. අපි පිළිගන්න මිනිස්සු. මොකද අපි වැරද්දක් කරන්නේ මගේ පෞද්ගලික වැඩක් නිසා නෙවෙයි. සත්භාවයෙන් වැඩක් කරා. ඒක අසාර්ථකද මට අවිල කියන්න පුළුවන්. මම මේක සත්භාවයෙන් කරා. අසාර්ථකව සමාවෙන්න. ඔබ ප්‍රශ්න කරන්න ඕන මාව. හැබැයි අපේ මාධ්‍යත් යම් සංස්කෘතියක් තියෙනවා. නායකයෝ ප්‍රශ්න කරන්නේ නැහැ හරියට. ආවංකෝ කියන්නේ. පොඩි තරක් තියෙනවා නිකන් හරි නැද්ද දන්නේ. හරි නැත්තේ මොකද? ඔබගේ නායකයන් ඔබ ප්‍රශ්න කරපුවා ඔබගේ ප්‍රශ්න විසඳගෙන ගන්න. ඔයාගේ අනාගතේ බාර දීලා තියෙනවා. අපි දරුවන්ගේ අනාගතේ බාර දීලා තියෙනවා. අපි රටේ අනාගතේ බාර දීලා තියෙනවා. අපි ප්‍රශ්න කරන්න ඕනේ නැද්ද? ප්‍රශ්න කරන නායකයෝ හදන්න ඕනේ. හරිද? එන එදාටත් අපි ඇවිල්ලා මේ විදිහටම අපි ප්‍රශ්න භාජන කරා. අපි විවෘත නායකයෝ. අපිට සැඟවුණු කිසි න්‍යාය පත්‍රයක් නැහැ. ඒ නිසා මම කියන්නේ මේ අවස්ථාවේ විශේෂයෙන්ම අපි රටේ හමුදාව සහ පොලිසිය. දැන් ආණ්ඩුව අවසානයේදී රැකවරණට ගිහලා තියෙන හමුදාව සහ පොලිසියම. අපි දන්නවා අපේ රටේ හමුදාව අපේ රටේ විපතටපත් වෙන හැම වෙලාවකදීම තමන්ගේ ජීවිතය ගැන නොහිතා ඒ විපතෙන් ජනතාව මුදවා ගැනීම සඳහා මෙදියක් තියෙනවා. ගම් වතුරක් ඇතුනොත් එතෙන්ට යන හමුදාව. නායාමක් ඇතුනොත් එතෙන්ට යන හමුදාව. කොවිඩ් වසංගතයේදී නේද වැඩිපුර මෙහෙයුමක් කරේ හමුදාව. ඒ කවුරු වෙන්නේ? මේ රටේ පුරවැසියන් වෙන්නේ. හරිද? මම කියනවා මේ හමුදාව පොලිසිය අපේ රටේ ඉතාමත් හොඳ කාර්යභාරයක් සිදු කරමින් තිබෙනවා. සමහර අය ගැන අපිට විවේචන තියෙනවා. ඒක වෙනම දෙයක්. හැබැයි මේ සාමාන්‍ය අම්මා තාත්තගේ දරුවෝ හරිද? ඒ අම්මා තාත්තා තමයි ඒ හමුදා නිලධාරිගේ සොල්දාදුවගේ අම්මා තාත්තා තමයි රෝහලේ මැරමින් තියෙන්නේ. එයාගේ දරුවටත් නැහැ. එයාට ගයක් හදාගන්න විදියක් නැහැ. එයා ඔය හමුදා නිලධාරි මම දන්නවා සාමාන්‍ය පහළ සොල්දාදුවගේ. හරිද? නිවාස වැටුපෙන් භාගයට වඩා ගේ හදන්න කැපිලා තියෙන්නේ. හරිද? එනකොට අන්තිමටම පාරිතෝෂිකයක්. හරිද? ඒකත් උගස් වෙලා ණයක් ගන්නවා. ඒකෙන් චුටි මොනවා හරි කරන්න පටන් ගන්නවා. එහෙම ජීවිත සකස් වෙලා නැහැ. අන්නේ දුප්පත් අම්මා තාත්තා සහ හමුදා සොල්දාදුවගේ පොලිස් නිලධාරියන්ගේ දරුවගේ අනාගතය මේ පාලක විනාශ කරනවා. ඒ නිසා හමුදාව සහ පොලිස් නිලධාරියන් අපි ඉල්ලා හිටින්නේ. ඔබ මේ දූෂිතයන්ගේ රැකවල්ලු බවට පත් වෙන්න එපා. ඔබ මහජනතාව රකින්නේ. ඔබ මහජනතාවගේ ආරක්ෂක දූෂිතයන්ගේ ආරක්ෂක වෙන්නේ. ඒ නිසා අපිට දැනෙනවා ගොඩක් හමුදා නිලධාරීන් පොලිස් නිලධාරීන් මාතෘ අපිට කතා කරලා කියන සහෝදරයා අපි ඉන්න ඕගොල්ලන්ට බය නැතුව ඉන්න කියලා. මම මේගොල්ලන්ට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම සමාජ මාධ්‍යවල අද අලුත් තාක්ෂණය ආරා හැම කෙනෙකුට තමගේ මත නිදහසේ ප්‍රකාශ කිරීමට අවස්ථාවක් ලැබුණා. අධිකරණ පද්ධතිය කෙරෙහි තියෙන මුළු විශ්වාසයෙන් පිට වැටලා තිබෙනවා. දේශපාලන කිසි නඩුවක් මේ අධිකරණ පද්ධතිය සාධාරණ ලෙස විසඳෙයිද කියන සාධාරණ සැකයක් අපේ රටේ පුරවැසියන් තුළ ඇති වෙලා තියෙනවා. නීතියක් විනයක් නැති රටක්. බලයේ තියෙනකොට බලයේ තියෙන ධනෙ තියෙන කෙනාට එක නීතියකුත් දුප්පත් දුබල කෙනාට තව නීතියකුත් තියෙන රටක්. අපරාධ ගහන වෙච්ච රටක්. හරිද? ඒ නිසා අපිට ඇතිතරම් දුක් වේදනාවන් අපිට අපේ මව්බිමට අපිටත් උරුම කරලා තියෙන මේ පාලකේ. ඒ නිසා අපිට තියෙන මොකක්ද? මේ වියගහෙන් දැන් මිදෙන්න, මේ සෙක්කුවෙන් දැන් මිදෙන්න. කොච්චර කාලයක් මේ සෙක්කුවේ ගැට ගාලා. ඒ පැත්තට මේ පැත්තට කරකවුවද මේ පාලක අපේ රටේ ජනතාව. අපි ඔබට ආරාධනා කර මේ සෙක්කුවෙන් මිදෙන්න. මම කියන්නේ මම හදනවා කියලා නෙවෙයි. මමද චමුදිත ඔබද මේ රටේ පුරවැසියන් අපි ඔක්කොම එකතු වෙලා අපේ දරුවන්ට හොඳ රටක් හදමු. හොඳ අනාගතයක් හදමු. අද මේ රට දාලා යන්න බලාගෙන දහස් සංඛ්‍යාත තරුණයන් මේ රට ආපු ඒම පිළිබඳ පොදි බැඳගෙන ඉන්න විදේශික ශ්‍රී ලාංකිකයන්. ඒ සියලු දෙනා මේ සුන්දර මාතෘ භූමියට ඇවිල්ලා එකා වගේ පොරබදිවි. එකා වගේ එකතු වෙ මේ රට ගොඩ නැගීමේ දායකත්වය දෙන්න. ඕනද රටක් අපි හදමු. ඕන නැද්ද? ඔබ මම මේකේ මැරෙන්න ඕනද මේ විදියට? අපේ දරුවන්ට මේ විදියට රටක් චමුදිත ඔබ කියන්නේ. ඔබගේ දරුවන්ට කියන ආරක්ෂිතභාවය. අපි ඔක්කොම මේක මගේ විතරක් වැඩක් නෙවෙයි. ඔබ මාව ප්‍රශ්න කරන සාධාරණ. නැවත ප්‍රශ්න කරන සාධාරණ. හැබැයි අපි ඔක්කොම එකතු වෙන්න ඕන. එකතුලා මේ දුෂ්ට දුර්දාන්ත යුගය වෙනස් කරලා අලුත් සමාජ යුගයක් අපේ රටේ නිර්මාණය කරන්න ඕන. ඒ සඳහා අපි පෙරමුණ ගන්න. ඔබ මට කියන්නේ මොකද්ද ඒකට? එළි වෙනකන් නිදිමරන්න අපි නිදිමරන්න. කැප කරන්න අපි කැප කරන්න. ඒ වෙනුවෙන් අපි ශ්‍රමය, දැනුම, ඥානය, කාලය සියල්ල අපි දෙන්න. මොකක් වෙනද මේ රට හදන්න? අපිට එක්සත් දුවමනාවක් තියෙනවා. මේ රට අපි මැරෙනකොට අපේ දරුවන්ට මේට වඩා හොඳ රටක් හැටියට හදලා දීමින් සත්‍යේතනාවක් මේ දේශපාලනය කරන්න. මම හම්බ කරගෙන මගේ දරුවන්ට මොකක් හරි හම්බ කරලා දෙන්න මේ දේශචේතනාව. ඒගොල්ලන්ට ඒ චේතනාව තිබුණේ. මහින්ද රාජපක්ෂ දැනුත් තියෙන මොකක්ද? දැනුත් මේ විකඩම් නටන්නේ ඊළඟ ඔටුන්න දීලා යන පුතාට. අපිට එහෙම වමනාවක් නැහැ මතක තබගන්න. ඔය එක ඇමතිවරයෙක් එක මන්ත්‍රීවරයෙක් දරුවෙක් රජේ රස්සාවක් කරනව දැකලා තියෙනවා. උදේ 8 වැට්ට ගිහලා හවස 4 ගෙදර ඉන්න කවුරු හරි හම්බෙලා තියෙනවා. අපේ කාර්යාලය ඇමතිගේ පුතා වැඩ කරන්නේ ඔබට හම්බෙලා තියෙන කොහෙන්ද? කවුරු? ඔක්කොම මේ බිස්නස් කරන්නේ. මේ ඩීල් කරන්නේ ඔබ හම්බ කරගන්නේ මේ. එක්කෙනෙක් හම්බෙලා තියෙනවා. අහවලුගේ ඇමති නේද? අපේ කාර්යාලය වැඩ කරන්නේ. එයා බොස් කෙනෙක් ඉන්නවා, සර් කෙනෙක් ඉන්නවද එimhe? එක්කෙනෙක් නැහැ. මේ ඔක්කොම මොකද කරන්නේ? ඒගොල්ලන්ගේ දරුවන් ගණනාගතය හැදුවා. මේ විතරක් නෙවෙයි විදේශගතවත් ගෙවල් අරන් දුන්නා. දීපල අරන් දුන්නා. ඒගොල්ලන් ඇතිතරම් ජීවිත හැදුවා. හැබැයි අපේ දරුවන්ගේ ජීවිතය හැදුන්නේ. ඒ නිසා අපි ප්‍රාර්ථනා කරනවා මට මගේ දරුවන්ට අපේ සහෝදරුන්ට අපේ පක්ෂයට ජීවිතයක් නෙවෙයි මම යෝජනා කරා. අපි මේ සියල්ල මැදිහත් වෙන්න මේ රට හදන්න. ඒ නිසා මම කියන්නේ මේ ඇති වී තිබෙන තත්ත්වය අපේ රට ගොඩනැගීමේ දිශාවට අලුත් පරිවර්තනට යොමු වෙමු. ඒ වෙනුවෙන් සියලු දෙනා ඉස්සරහට එන්න පෙරට එන්න කියලා ආරාධනා කරන එක තමයි මේ අවසන් මොහොතේත් මම මේ රටේ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ.